right currency pairs video එකේ දෙවෙනි කොටස. ඉතින් අපි කලින් වීඩියෝ එකේදී කතා කරා currency pair එකක් කියන්නේ මොකක්ද currency pair එකකින් වෙන්නේ කියන එක ගැන theoretically. ඉතින් මේ Binance එකේ තියෙන හැම currency pairs වර්ගකකින්ම අදහස් කරන්නේ මේ දෙවෙනි currency එකට සාපේක්ෂව. එහෙම නැත්නම් අපිට කියන්න පුළුවන් quote currency එකට සාපේක්ෂව base currency එකක price එක තමයි ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් වෙන්නේ. දැන් මේ BUSD base currencies වල නම් BUSD වලට සාපේක්ෂව Bitcoin එකක price එක තමයි මෙතන තියෙන්නේ. USDT වලට આવුත් එහෙම ඉතින් අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ USDT වලට සාපේක්ෂව Bitcoin එකක price එක තමයි මේ තියෙන්නේ. දැන් එතකොට මේ BTC base currency pairs වලට අපි આવොත් එතනින් අදහස් වෙන්නේ Bitcoin වලට සාපේක්ෂව Ethereum එකක මිල තමයි මේ currency pair එකේ මේ price එකෙන් ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ. දැන් එතකොට මෙතන අපිට බලා ගන්න පුළුවන් price එක 0.7ක ප්‍රමාණයක්. ඒකට හේතුව තමයි Bitcoin එකක් මේ වෙලාවේ ඩොලර් වලින් $16,200ක් විතර. Ethereum එකක් $1,100ක් විතර. දැන් එතකොට මේකෙන් මේ කියන්නේ Ethereum එකක් කියලා කියන්නේ Bitcoin එකකින් කොච්චර ප්‍රමාණයක්ද කියන එක තමයි මේ 0.7න් අපිට බලා ගන්න පුළුවන්. ඒ කියන්නේ Bitcoins 0.7ක ප්‍රමාණයක් තමයි Ethereum එකක් කියන්නේ කියන එක තමයි මෙතන තියෙන්නේ. right. දැන් අපි මෙතන currency pairs වර්ග ගැන මෙතන කතා කරා. නේද? දැන් එතකොට මොනවද මේ BUSD currency pairs කියලා කියන්නේ? මොනවද මේ USDT කියලා කියන්නේ? දැන් මතක ඇති කලින් වීඩියෝස් වල අපි කතා කරා මේ cryptocurrency කියලා කියන්නේ හැමතිස්සෙම මිල වෙනස් වෙන. එහෙම නැත්නම් මිල ඉහළ පහළ යන currencies වර්ගයක්. හැබැයි මේ USDT, BUSD වගේ currencies වල මිල එහෙම ඉහළ පහළ යන්නේ නැහැ. right. අපි මේ currencies වලට කියනවා stable coins. එහෙම නැත්නම් stable currencies කියලා. හරියටම කිව්වොත් එහෙම මේ USDT එකක් හරියටම ඩොලර් එකකට සමානයි. BUSD එකකුත් ඩොලර් එකකට සමානයි. දැන් හිතන්න ඔයාගේ Binance account එකේ ඔයා USDT 100ක් දාලා තියෙනවා කියලා. ඒක හරියට US ඩොලර් 100ක් දාලා තිබ්බා වගේ තමයි. right. ඩොලර් 100ක් සාමාන්‍ය ඩොලර් 100ක් දාලා තිබ්බහ සමානයි. ඒක කොච්චර කාලයක් ගියත් USDT 100 USDT 100ම තමයි. ඒක ආයේ වෙනස් වෙන්නේ නැහැ. ඒත් එකම අපි කලින් වීඩියෝස් වලදී කතා කරා මේ Binance කියලා කියන්නේ exchange එකක්. ඒ කියන්නේ අපේ තියෙන සල්ලි දීලා එහෙම නැත්නම් ඩොලර්ස් දීලා අපිට පුළුවන් මේක හරහා cryptocurrency buy කරන්න. ඒ කියන්නේ අපි මේ Binance එකකින් cryptocurrencies buy කරන්න නම් අපි අපේ සල්ලි deposit කරන්න ඕනේ. එහෙම නැත්නම් අපි කියනවා invest කරන්න ඕනේ. නේද? දැන් එතකොට මෙතෙන්දි කෙනෙක්ට ප්‍රශ්නයක් එන්න පුළුවන් කොහොමද අපි Binance එකට සල්ලි deposit කරන්න කියලා. අපි Binance එකට සල්ලි දාන විදිහ ගැන අපි ඊළඟ වීඩියෝ එකේදී කතා කරනවා. දැන් මම මේ කියාගෙන ආවේ Binance එකේදී trade කරන්න. එහෙම නැත්නම් cryptocurrencies buy කරන්න නම් අපිට සල්ලි deposit කරන්න ඕනේ. නැත්නම් invest කරන්න ඕනේ. අන්න එතකොට අපිට පුළුවන් dollars වෙනුවට මෙන්න මේ USDT එහෙම නැත්නම් BUSD වගේ stable coins deposit කරලා තියාගෙන අපිට අවශ්‍ය වෙලාවට වෙන ඕනම මාකට් එකේ මිල වෙනස් වෙන cryptocurrency එකක් buy කරන්න. එතකොට අපිට මේ currency pairs වලට මෙන්න මේ වගේ අර්ථකථනයක් දෙන්නත් පුළුවන්. දැන් හිතන්න ඔයා USDT ඔයාගේ Binance account එකට deposit කරලා තියෙනවා. right. දැන් ඔයාට ඕනේ Bitcoins buy කරන්න. එතකොට ඔයාට කියන්න පුළුවන් මේ currency pair එකේදී ඔයා USDT දීලා Bitcoins buy කරනවා කියලා. right. ඒක හරියට ඔයා US ඩොලර් දීලා Bitcoins buy කරහා සමානයි. මොකද හේතුව USDT එකක් ඩොලර් එකකට සමානයි. ඒත් එකම අපිට මෙතන බලා ගන්න පුළුවන් මේ BTC, BNB වගේ හැමතිස්සෙම මිල වෙනස් වෙන currency වලත් currency pairs අපිට මෙතන තියෙනවා. right. ඒකට හේතුව තමයි මේ Bitcoins වගේ cryptocurrencies දීලත් වෙනත් currency buy කරන මිනිස්සු ලෝකෙ ඉන්නවා. දැන් මෙතනදී ගත්තොත් එහෙම අපිට currency pair එකේදී හිතන්න ඔයාගේ account එකේ Bitcoins තියෙනවා නම් ඔයාට පුළුවන් මේ Bitcoins දීලා Ethereum buy කරන්න. හැබැයි cryptocurrencies buy කරන්න මේ වගේ හැමතිස්සෙම මිල වෙනස් වෙන cryptocurrency එකක් main currency එක විදිහට ඔයාගේ account එකේ තියාගන්න එක පොඩි risk එකක් තියෙනවා. ඒ risk එක කොයි විදිහටද වෙන්නේ කියලා අපි මේ example එකෙන් පොඩ්ඩක් බලමු. හිතන්න ජනවාරි 1 වෙනිදා Bitcoin එකක price එක $20000යි. ඒ කියන්නේ එක Bitcoin එකක් ඔයාගේ Binance account එකට දාගන්නව නම් එක Bitcoin එකකට ඔයා $20000ක් ගෙවන්න ඕනේ. දැන් එතකොට අපි හිතමු ඔයා ඩොලර්ස් 1000ක Bitcoins buy කරනවා. ඒ කියන්නේ Bitcoin එකක price එක 20000ට තියෙද්දි ඩොලර්ස් 1000ක Bitcoins ඔයා ජනවාරි 1 වෙනිදා buy කරනවා.
right? දැන් එතකොට අලුතෙන්ම ක්‍රිප්ටෝකරන්සි වලට ආපු කෙනෙක්ට මෙහෙම ප්‍රශ්නකුත් එන්න පුළුවන්. අපි එක්ස්චේන්ජ් එකකින් ක්‍රිප්ටෝකරන්සිස් buy කරනකොට අනිවාර්යයෙන්ම coin එකක්ම ගන්න ඕනද කියලා. එහෙම එකක් නැහැ. ඔයාට ඔයාගේ අතේ තියෙන විදිහ, ඒ කියන්නේ ඩොලර්ස් 10 ඉඳලා ඔයාට coin එකකින් සුළු ප්‍රමාණයක් වුණත් ඔයාට buy කරන්න පුළුවන්. එකක්ම ගන්න ඕන කියලා එකක් නැහැ. අන්න ඒ වගේ මෙතෙන්දිත් ඩොලර්ස් 1000ක ප්‍රමාණයක coins ඔයා buy කරනවා. ඒ කියන්නේ ඩොලර්ස් 1000ක bitcoins ඔයා buy කරනවා. bitcoin එකක price එක ඩොලර් 20000ට තියෙද්දී. එතකොට ඩොලර්ස් 1000කට ඔයාට කොච්චර bitcoins ප්‍රමාණයක් මේ වෙලාවේ ගන්න පුළුවන්ද කියලා බලන්න. අපිට පුළුවන් මෙන්න මේ විදිහට ගාන හදාගන්න. ඩොලර්ස් 1000 20000න් බෙදුවාම අපිට කොච්චර bitcoins ප්‍රමාණයක් එනවද කියලා අපිට බලා ගන්න පුළුවන්. දැන් එතකොට ඩොලර්ස් 1000කට මේ වෙලාවේ ඔයාට bitcoins 0.5ක ප්‍රමාණයක් ඔයාට ගන්න පුළුවන්. ඒ කියන්නේ මේ bitcoins 0.5 වටිනාකම මේ වෙලාවේ ඩොලර්ස් 1000යි. මොකද හේතුව bitcoin එකක price එක මේ වෙලාවේ එකක් ඩොලර් 20000යි. දැන් හිතන්න ඊළඟ දවස වෙනකොට, ඒ කියන්නේ ජනවාරි 2 වෙනිදා වෙනකොට bitcoin එකේ price එක ඩොලර් 20000 ඉඳලා 19000ට 15000ට බහිනවා. දැන් එතකොට හිතන්න ඔයා ගාව තියෙන bitcoins ප්‍රමාණයට මොකක් වෙයිද? ඒත් එකම මේ bitcoins වල වටිනාකමට මොකක් වෙයිද? ඇත්තටම bitcoins ප්‍රමාණයට මොකුත් වෙන්නේ නැහැ. මේ bitcoins 0.5 ඒ විදිහටම තියෙනවා. ඒක වාරගෙන ඉවරයිනේ. හැබැයි මේ bitcoins 0.5 වටිනාකම අඩු වෙනවා. මොකද bitcoins එකක වටිනාකම පල්ලෙහාට වැටලා තියෙන 19000 වෙනකන්. ඒක තේරුම් නැත්නම් මේ එක්සැම්පල් එකත් පොඩ්ඩක් තේරුම් ගන්න බලන්න. හිතන්න gold එක පවුමක් රුපියල් ලක්ෂ 2කට තියෙද්දි ඔයා එක පවුමක gold ring එකක් හදා ගන්නවා. right? කාලයක් ගිහිල්ලා මේ රත්තරන් වල මිල පල්ලෙහාට වැටලා එක පවුමක මිල 1,50,000ට වෙනකන් පල්ලෙහාට වැටෙනවා. හැබැයි එහෙම වුණා කියලා ඔයාගේ gold ring එකට මුකුත් වෙන්නේ නැහැ. ඒ පවුම ඒ විදිහටම තියෙනවා. හැබැයි ඒ ඔයා ගත්ත ring එකේ පවුමක වටිනාකම අඩු වෙලා. අන්න ඒ වගේ තමයි ඔයා මෙතෙන්දී මේ ගත්ත bitcoins ප්‍රමාණය ඒ විදිහටම තියෙනවා. හැබැයි ඊළඟ දවස වෙනකොට ඒ bitcoins ප්‍රමාණයේ වටිනාකම අඩු වෙලා තියෙනවා. එතකොට මේ වෙලාවේ ඔයාගේ ගාව තියෙන මේ bitcoins ප්‍රමාණයේ වටිනාකම කීයද කියලා බලා ගන්න ඔයාට පුළුවන්. ඔයා ගාව තියෙන bitcoins ප්‍රමාණය මාකට් එකේ price එකෙන් ගුණ කරාම වටිනාකම එනවා. දැන් ඔයාට පේනවා ඔයා ගාව තියෙන මේ bitcoins 0.5 වටිනාකම ඩොලර් 950ට අඩු වෙලා තියෙනවා. හැබැයි ඔයා මේ 0.5 ගත්තේ bitcoins ප්‍රමාණය ගත්තේ ඩොලර්ස් 1000ක් වියදම් කරලා. ඒකට හේතුව තමයි කලින් දවසේ bitcoin වල මිල වැඩි. දැන් bitcoin වල මිල පහළ ගිහිලා තියෙන්නේ. අන්න ඒක නිසා වෙනත් cryptocurrencies buy කරන්න මේ bitcoins වගේ හැමතිස්සම මිල ඉහළ පහළ යන currency එකක් main currency එක විදිහට තියාගන්න එක risk එක වැඩි. මොකද හදිස්සියවත් ඒ currency එකේ මිල පහළ ගියොත් අනිවාර්යෙන් මේකෙන් ඔයාලට පාඩුවක් වෙන්න පුළුවන්. ඉතින් ඒක නිසා හොඳම විදිහ තමයි මේ USDT, BUSD වගේ stable coins අපේ Binance account එකේ main currency එක විදිහට තියාගෙන අපිට අවශ්‍ය වෙලාවට ඕනම cryptocurrency එකක් buy කරන්න එකයි. ඉතින් ඒකනොත් වැඩියෙන්ම අපි පාවිච්චි කරන්නේ USDT කියන coin එක තමයි අපි සාමාන්‍යයෙන් පාවිච්චි කරන්නේ වෙනත් cryptocurrencies buy කරන්න. BUSD වලනොත් trade කරන කට්ටිය එහෙම නැත්නම් cryptocurrencies buy කරන කට්ටිය ඉන්නවා. හැබැයි වැඩි වශයෙන්ම පාවිච්චි වෙන්නේ මේ USDT කියන coin එක. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එකේදී මේ වීඩියෝස් දෙකේදීම currency pair එකක් කියන්නේ මොකක්ද currency pair එකකින් වෙන්නේ, එතකොට currency pairs වල පරාසය මොකක්ද කියන ඔයගලන්ට idea එකක් ඇති. ඉතින් ඊළඟට අපිට තියෙන්නේ මේ currency pairs පාවිච්චි කරලා කොහොමද අපි cryptocurrencies buy කරන්නේ, එහෙම නැත්නම් cryptocurrency trade කරන්නේ කොහොමද කියන එකෙන් කතා කරන්න. ඉතින් ඊටත් කලින් අපිට තව වැඩක් කරන්න තියෙනවා. මේ USDT අපේ Binance account එකට deposit කරන එක. මොකද අපිට trade කරන්න සල්ලි deposit කරන්න එපා. ඉතින් අපි ඊළඟ වීඩියෝ එකේදී බලමු කොහොමද USDT deposit කරන්නේ ඊට පස්සේ trade කරන්න කියලා. right. එහෙනම් අපි යමු අපේ ඊළඟ වීඩියෝ එකට.